සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම. ඔයාලට මතක ඇති මං Oppo වල F9 version දෙකක් unbox කරා. ඒකෙදි මං අන්තිමටම unbox කරේ Starry Purple කියන Oppo F9 phone එක. ඉතින් අද මගේ අතේ තියෙනවා Oppo ලගේ F9 එකේ අලුත්ම කලර් එක Oppo Jade Green F9 එක. අද unbox කරලා quick review එකක් කරමු මේ phone එක ගැන. ඉතින් අද මේකෙදි මම ඔයාලට ගොඩාක් ලොකු දෙයක් කියන්න බලාපොරොත්තුවක් වෙන්නේ නැහැ. මොකද මීට කලින් මම මේ Oppo F9 phone එකේ වීඩියෝස් කිහිපයක්ම කරලා තියෙන හින්දා. ඉතින් අද මම කරන්න යන්නේ ඔයාලට මේ phone එක unbox කරලා වගේ මේකේ design එක සහ මේකේ color එක ගැන හොඳ idea එකක් ගන්න තමයි මම අද මේ වීඩියෝ එක කරන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් අපි මේ box එක ගැන ගත්තොත් අපිට මේ box එකේ එළියේ තියෙන්නේ Oppo ලගේ F9 එකේ Starry Purple කියන color එක. නමුත් මේකේ අපිට පිටිපස්සේ බලා ගන්න පුළුවන් මෙතන ගහලා තියෙනවා Jade Green කියලා. ඒ වගේම අපිට phone එකේ පිටිපස්සේ බලා ගන්න පුළුවන් මේකේ details ටික. ඉතින් මේකේ ලියලා තියෙනවා Oppo F9. ඒ වගේම මේකේ තියෙනවා mAh 3500ක බැටරියක් තියෙනවා වගේම Woo charging support කරනවා කියලා. ඒ වගේම මේකේ dual camera setup එකක්, ඒ වගේම 6.3ක full HD water drop design එකකුත් මේක include වෙනවා කියලා box එකේ සඳහන් වෙනවා. ඒ වගේම මේකට megapixel 25ක AI තාක්ෂණය සමන්විත selfie කැමරාවකුත් මේක include වෙනවා කියලා මේ box එකේ එළියේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් අපි box එකේ එළියේ බලා ගන්න පුළුවන් වෙන්නේ ඒ වගේ විස්තර තමයි. අපි එකට මේ ෆෝන් එකේ පියන අයින් කරගෙනමු. ෆෝන් එකේ පියන අයින් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඒක ඇතුලේ තියෙන තව බොක්ස් එකක්. ඒකෙත් Oppo කියලා සඳහන් වෙලා තියෙනවා. අපි මේ බලමු ඒකේ ඇතුලේ මොනවාද තියෙන්නේ කියලා. ඔව් ඒක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන්. මේකට දීලා තියෙනවා මෙයාලා සිලිකන් බෑක් කවර් එකක්. ඒ වගේම මේකේ paper works දෙයක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ box එකේ එළියේ අපිට බලා ගන්න පුළුවන් මේකේ sim remover tool එක. ඊළඟට තියෙනවා box එක ඇතුලේ අපේ device එක. දැනට මම මේ device එක පැත්තකින් තියාගන්නම්. වව් මේකේ color එක නම් මාරම ලස්සනයි. ඒක ඇතුලේ අපිට තව plastic tray එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙයාලා අපිට දීලා තියෙනවා Woo charging support කරන මෙයාලගේ adapter එක. ඉතින් මේ wall adapter එක ටිකක් බරයි අනිත් wall adapter එක සාපේක්ෂව. ඒ වගේම Woo charging support කරන කේබල් එකත් මේකේ include කරලා තියෙනවා. ඉතින් මේ කේබල් එක ටිකක් විශේෂයි. මොකද මේ කේබල් එකේ ඇතුළ පිට බලා ගන්න පුළුවන් කොළ පාටින් තමයි මේක ඇතුලේ තියෙන මේ ප්ලාස්ටික් කෑල්ල. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් මේකට හම්බෙලා තියෙන headset එක. ඉතින් අපිට box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ ඔච්චරයි. මේකෙදි මම කරන්නේ එකට මේකේ polythene covers ටික අයින් කරගන්නවා. මේ විදිහට මම back cover එකේ තියෙන sticker එක ඇගත් කරගත්තට පස්සේ wow, ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් ලස්සන පාටකින් තියෙන මේ Oppo F9 කියන ෆෝන් එකේ Jade Green color එක. මේකේ color එක ගැන මම සඳහනක් කරොත් මේක හරියට අපි පාවිච්චි කරන flagship device එකක තියෙන premium look එක. මෙයාලා මේ වගේ mid range ෆෝන් එකටත් මෙයාලා include කරලා තියෙනවා. ඉතින් මේකේ design එක ගැන විවාදයක් නැහැ. ඇත්තරම premium look එකක් තමයි ඔයාලට මේ Oppo F9 Jade Green ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ඩිසයින් එක ගැන අපි එකටම පොඩ්ඩක් කතා කරමු. මේක අපිට පිටිපස්සේ බලා ගන්න පුළුවන් ඩුවල් කැමරා සෙටප් එකක්. ඒ වගේ මේකේ තියෙන ෆ්ලෑෂ් ලයිට් එක. මැදට වෙන්න අපිට බලා ගන්න පුළුවන් මේකේ ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක. ඉතින් මෙයාලා මේ ෆින්ගර්ප්‍රින්ට් එක වටේටත් මේ ලස්සන ෆ්‍රේම් එකක් යවලා තියෙනවා. මේකේ කලර් එක ගැන මට තාම අයිඩියා එකක් නැහැ මොන වගේ පාටක්ද මේකේ තියෙන්නේ කියන එක. ඒ වගේම ඊට පල්ලෙහෙන් අපිට බලා ගන්න පුළුවන් Oppo logo එක. මේකේ පල්ලෙහා අපිට බලා ගන්න පුළුවන් 3.5mm headphone jack එක. ඒ වගේම mic එක. සහ Woo charging support කරන micro USB port එක. ඒ වගේම speaker එක. මේකේ දකුණු අත පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ power button එක විතරයි. ඒ වගේම අපිට වම් අත පැත්තේ බලා ගන්න පුළුවන් මේකේ volume rockers වගේම sim tray එක. ඉතින් මේ sim tray එකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට මේකට sim දෙකක් පාවිච්චි කරන්න පුළුවන් වගේම ඔයාලට micro SD card එකකුත් මේ sim tray එකේ ඇතුළටම දාලා පාවිච්චි කරගන්න පුළුවන්. මේක ඉස්සරහා පැත්ත ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ megapixel 25ක selfie කැමරාව. ඒ වගේ මීට උඩින් earpiece එක. අපි ඉස්සෙල්ලාම ෆෝන් එක on කරගෙනමු. Shadows they follow you like an accomplice.
ඉතින් අද අපි කතා කරේ Oppo F9 Jade Green phone එක ගැන. ඉතින් මේකේ ඩිසයින් එක ගැන වගේ මේ කලර් එක ගැන ඔයාලට හොඳ අයිඩියා එකක් ලැබෙන්න ඇති මේ වීඩියෝ එකෙන්. ඉතින් මේකෙදි මිස් වෙච්ච සමහර කාරණා ඔයත් දන්නවා ඇති. ඒ වගේම දැනටමත් ඔයාලා මේ ෆෝන් එක පාවිච්චි කරනවා ඇති. ඉතින් ඔයාලගේ එක්ස්පීරියන්ස් එකත් ඔයාලට පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මේක ලයික් කරන්න, කමෙන්ට් කරන්න සහ නොදන්න යාළුවන්ටත් බලන්න ෂෙයා කරගන්න. ඒ වගේම ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මම දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ මේ වීඩියෝ එකෙන් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.